Hello everyone. ඔයා මේ එකතු වෙලා ඉන්නේ Smart Learning Curves YouTube channel එකේ තවත් ඉංග්‍රීසි පාඩමක් එක්ක. Past tense අතීත කාලයේ ඉතාම සරල වාක්‍ය කිහිපයක් ගොඩනගන හැටි අද අපි ඉගෙන ගමු. ඊට කලින් මේ වගේ වීඩියෝ මගනුවර බලන්න අපේ YouTube channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්නකෝ. ඒ කාලේ අපේ ක්‍රිකට් කණ්ඩායම හරිම ශක්තිමත්. ඒ කාලේ ඉස්සර කාලේ අතීතය ගැන කියන දෙයක් මේ වර්තමානය ගැන නෙවෙයි. ක්‍රීඩාලෝලීන් හුඟක් ක්‍රීඩාංගණයේ හිටියා. අතීත කාලය ගැන කියන්නේ. ඒක හරිම නින්දිත පරාජයක්. පරාජයක් විය අතීතයේ වුණ දෙයක්. දැන් අපි සිංහලෙන් නම් කියනකොට ඒක හරිම නින්දිත පරාජයක්. එක වර්තමාන කාල වාක්‍යයක්ද කියලා අපිට එකපාරටම හිතාගන්න බැරුව යනවා. ඒක නිසා මම මේ ලියන භාෂාව භාවිත කළ පරාජයක් විය කියලා එහෙම කියන්නේ. නැතුව අර මේක ලියන භාෂාව කියන එක නෙවෙයි, ඔයාට මේක අතීත කාල වාක්‍යයක් කියලා තේරුම් ගන්න ඕන නිසායි එහෙම කියන්නේ. හොඳද? ඒක ඔවුන්ගේ දුර්වල කළමනාකාරීත්වයේ බලපෑමක් විය. දුර්වල කළමනාකාරීත්වයේ බලපෑමක් වුණා. අතීත කාලයේ දෙයක් ගැන මේ කියන්නේ. විශාල කරදරයක් වුණා ඒක. මෙන්න මේ වගේ අතීතයේ සිදු වුණ අතීතයට සම්බන්ධ අතීත කාලයේ දෙයක් ගැන අදහසක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? මේ වාක්‍ය රටාව ගොඩනගන්නේ මෙහෙමයි. සබ්ජෙක්ට් එක, ඒ කියන්නේ කර්තෘ, එහෙම නැත්නම් ක්‍රියාව කරන කෙනා, එහෙම නැත්නම් වාක්‍යයේ මූලිකයා plus verse, helping verb එක was plus noun. අගට තවත් noun එකක් සම්බන්ධ කරනවා. subject එක තවත් noun එකක් එක්ක was කියන helping verb එක හරහා සම්බන්ධ කරමින් තමයි මේ වාක්‍ය රටාව ගොඩනගන්නේ. I මම, she ඇය, he ඔහු, it ඒක එහෙම නැත්නම් ඌ, that this මෙන්න මේ වගේ singular nouns එක්ක was කියන helping verb එක සම්බන්ධ කරලා noun එකක් යොදා ගනිමින් වාක්‍යයක් ගොඩනගන්න පුළුවන්. අපි උදාහරණ කිහිපයක් බලමු. ඒක විශාල කරදරයක් වුණා. ඒක subject එක it. එතකොට විශාල කරදරයක් කියලා කියන්නේ a big problem. මේක සම්බන්ධ කරන්නේ it කියන singular noun එක subject එක වෙද්දී a big problem කියන noun එක සම්බන්ධ කරනවා was කියන helping verb එක හරහා. ඇයි? මේක අතීත කාල වාක්‍යයක් නිසා. මේක විශාල කරදරයක් වුණා කියලා කියනවා නම් it වෙනුවට අපිට පුළුවන් this කියන වචනය යොදාගෙන මේ වාක්‍ය කියන්න. This was a big problem. ඒක හරිම නින්දිත පරාජයක්. ලැජ්ජාශීලී පරාජයක්. It was a very shameful defeat. Very shameful defeat. හරිම ලැජ්ජාශීලී පරාජයක්. It ඒක was කියන එක සම්බන්ධ කරනවා අතීත කාල වාක්‍යයක් නිසා. It was a very shameful defeat. එය ඔවුන්ගේ දුර්වල කළමනාකාරීත්වයේ බලපෑමක් වුණා. එය it බලපෑමක් an effect. එතකොට මේක සම්බන්ධ කරන්නේ was. It was an effect of their poor management. Of their poor management. It was an effect of their poor management. එය මගේ සමීප මිතුරිය වුණා. ඉස්සර. She was my intimate friend. She was my intimate friend. ඊළඟට මේ විදිහටම අපට පුළුවන් තව වාක්‍ය කිහිපයක් ගොඩනගන්න මෙන්න මේ ආකාරයෙන්. subject plus was plus adjective. ඔන්න කලින් අපි මෙතනදී යොදාගත්තේ noun එකක්. ඒ වෙනුවට adjective එකක් වුණත් ඔන්න යොදාගෙන
අපට වාක්‍ය හදන්න පුළුවන්. ඔන්න adjectives දන්නේ නැති අය මේ වීඩියෝ එක බලනවා නම් අපි කලින් adjectives ගැන කෙරුව වීඩියෝ වල links description box එකේ දාලා තියෙනවා. ඒවා බලන්න. කලින් වගේමයි I, she, he, it, that, this ඇතුළු singular nouns subject එක විදිහට ගන්නකොට adjective එකක් අපිට සම්බන්ධ කරන්න පුළුවන් was කියන helping verb එක හරහා. මොකටද? අතීත කාල වාක්‍යයක් ගොඩනගන්න. අපි මේ වාක්‍ය රටාවට උදාහරණ කිහිපයක් බලමු. ඒ කාලේ අපේ ක්‍රිකට් කණ්ඩායම හරිම ශක්තිමත්. ඒ කාලේ at that time අපේ ක්‍රිකට් කණ්ඩායම cricket team හරිම ශක්තිමත්, very strong. adjective එක cricket team මේ very strong කියන adjective එකට සම්බන්ධ කරන්නේ was කියන helping verb එක හරහා. එතකොට at that time our cricket team was very strong. ඔහුගේ අසාර්ථකත්වය ගැන දුක් වුණා. ඔහු දුක් වුණා. He was sad. මොකක් ගැනද? His failure අසාර්ථකත්වය ගැන කිව්වම about. එතකොට about his failure ඔහුගේ අසාර්ථකත්වය ගැන. He was sad about his failure. මට බඩගිනි වුණා. I was hungry. I was hungry. අපට මේ වාක්‍ය රටාවෙන්ම තවත් අදහසක් දෙන වාක්‍යයක් හදාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. subject plus was plus prepositional phrase. ඔන්න කලින් adjectives nouns භාවිතා කරපු විදිහටම prepositional phrase එකකුත් භාවිතා කරලා මේ වගේ වාක්‍යයක් හදාගන්න පුළුවන්. ඔන්න දැන් ඉතින් prepositional phrase දන්නේ නැති අයට description box එකේ links දාලා තියෙනවා අපි කලින් කෙරුව පාඩම් ගැන. ඒවා බලන්න පුළුවන්. එතකොට මේ sentence එකේ subject එක I, she, he, it, that, this ඇතුළු ඕනම singular noun එකක් වෙනකොට was යොදාගෙන prepositional phrase එකක් සම්බන්ධ කරමින් වාක්‍යයක් ගොඩනගා ගන්න පුළුවන්. අපි උදාහරණ කිහිපයක් බලමු. යතුර මේසය මත තිබුණා. යතුර මේසය මත විය කියන එක. යතුර. The key subject එක. එතකොට on the table කියන prepositional phrase එක අපි සම්බන්ධ කරනවා was කියන helping verb එක හරහා. The key was on the table. අමුත්තෙක් දොර ළඟ හිටියා. අතීත කාල. මෙතන ඇත්තටම අදහස අමුත්තෙක් ගෙදරට ඇවිත් හිටියා වගේ අදහසක්. ආවා වගේ අදහසක්. A stranger was at the door. A stranger අමුත්තෙක් was කියන helping verb එක හරහා අපි සම්බන්ධ කරනවා at the door කියන prepositional phrase එක. A stranger was at the door. හරි. අපි දැන් මේ කතා කළේ sentence එකක subject එක singular noun එකක් වෙනකොට කොහොමද මේ sentence එක හදාගන්නේ කියලානේ. එතකොට අපට මේ වගේ plural nouns බහුවචන වලිනුත් sentences හදාගන්න පුළුවන්. එතනදී වෙනස් වෙන එකම දේ අපි මේ වාක්‍යවල යොදාගත්ත was කියන helping verb එක වෙනුවට were කියන helping verb එක භාවිතා කරන්න ඕන plural nouns subject එක විදිහට ගන්නවා නම්. අපි උදාහරණ කිහිපයක් බලමු. ඊට කලින් මේකේ structure එක subject plus were plus nouns we, you, they, these, those ඇතුළු plural nouns subject එක විදිහට අරන් තවත් noun එකක් සම්බන්ධ කරගෙන අතීත කාල වාක්‍යයක් ගොඩනගද්දී were
කියන helping verb එක යොදා ගන්නවා. අපි උදාහරණ බලමු. ඔවුන් මේ සමාගමේ අධ්‍යක්ෂකවරුන් විය. ඉස්සර තමයි අධ්‍යක්ෂකවරුන් වෙලා ඉඳලා තියෙන්නේ. They ඔවුන් were the directors of this company. මේ සමාගමේ අධ්‍යක්ෂකවරුන්. They were the directors of this company. මේවා විශාල කරදර විය. විශාල කරදර. Huge problems. මේවා these. ඒකට සම්බන්ධ කරන්නේ were කියන helping verb එක හරහායි. These were huge problems. මේ විදිහමයි adjectives යොදාගෙන වාක්‍ය හදන්නේ. subject එක plus were plus adjective. එතකොට කලින් වගේමයි we, you, they, these, those ඇතුළු plural nouns subject එක වෙනකොට were කියන helping verb එක හරහා adjective එකක් සම්බන්ධ කරගෙන අතීත කාල වාක්‍යයක් හදාගන්න පුළුවන්. අපි උදාහරණ බලමු. ඔවුන්ගේ කාර්ය සාධනය ගැන අපි නොසතුටටපත් උනෙමු. We were unhappy about their performance. We were unhappy about their performance. මේ ප්‍රශ්න හුඟක් අමාරු වුණා. අතීත කාලය ගැන කියන්නේ. Those questions were very difficult. මේ පොත් හුඟක් ගණන් මිල අධික වුණා කියලා කියන්නේ අතීත කාලය ගැන. එතකොට these books were very expensive. These books were very expensive. එතකොට මෙන්න මේ විදිහටම adjective එක යොදන ආකාරයටම prepositional phrase එකක් යොදාගෙන වාක්‍ය හදන්න පුළුවන්. subject plus verb plus prepositional phrase එකක් යොදාගෙන අපිට වාක්‍යයක් හදන්න පුළුවන් අතීත කාලයේ. we, you, they, these, those ඇතුළු ඕනම plural noun එකකට prepositional phrase එකක් were කියන helping verb එක හරහා සම්බන්ධ කරලා අතීත කාලයේ වාක්‍යයක් හදාගන්න පුළුවන්. අපි උදාහරණ කිහිපයක් බලමු. බොහෝ ක්‍රීඩාලෝලින් ක්‍රීඩාංගණයේ සිටියා. අතීත කාලයේ වාක්‍යයක් ගොඩක් ක්‍රීඩාලෝලින් ක්‍රීඩාංගණයේ හිටියා කියලා තමයි කියන්නේ. Many fans, එහෙම නැත්නම් a lot of fans were in the stadium. මෙතෙන්දී අපට ඕනි නම් මේක අතීත කාලයේ වාක්‍යයක් බව කියන්න අඟවන්න yesterday, ඊයේ, last night, ඊයේ රාත්‍රියේ, at that time, ඒ කාලේ ඔන්න ඔය වගේ අර අතීතයට සම්බන්ධ වචනත් මේ වාක්‍යවල භාවිතා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් විභාගයකදී එහෙමනම් ඒ වගේ වචන සම්බන්ධ කරලා තියෙනවා ඔබට අර අතීත කාල වාක්‍යයක් බව අඟවන්න ඕන නිසා. අවශ්‍යම නැහැ. නමුත් ඒ වගේ අපිට භාවිතා කරන්න පුළුවන්. ඔවුන් ඊයේ රාත්‍රියේ සිනමා ශාලාවේ හිටියා. They were in the cinema last night. Last night. එතකොට මේක අනිවාර්යෙන්ම අතීත කාල වාක්‍යයක් බව අපිට ඇඟ වෙනවා ඊයේ රාත්‍රියේ කියන වචනය මෙතෙන්ට යොදා ගැනීම නිසා. ඔයා නිවාඩුවක හිටියා. ඒ කියන්නේ නිවාඩුවක් ගත කළා. You were on holiday. You were on holiday. හරි. අපි දැන් අද පාඩමේ සාරාංශය බලමු. අතීත කාලයේ ඊටාම සරල වාක්‍ය කිහිපයක් හදන හැටි අපි අද ඉගෙන ගත්තා. sentence එකේ subject එක I ඇතුළු singular noun එකක් නම් was කියන helping verb එක යොදා ගන්නවා. වාක්‍යයේ ඉතිරි කොටස හැටියට nouns එහෙම නැත්නම් adjectives එහෙම නැත්නම් prepositional phrase යොදා ගන්න පුළුවන්. මේ විදිහටම sentence එකේ subject එක plural noun එකක් වෙද්දී
were කියන helping verb එක යොදාගෙන කලින් විදිහටම adjective එහෙම නැත්නම් nouns හෝ prepositional phrases යොදාගෙන අතීත කාලයේ වාක්‍යයක් ගොඩනගා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඔයා මේ වාක්‍ය රටා ප්‍රැක්ටිස් කරන්න ඕන. ප්‍රැක්ටිස් කරද්දී සිංහලෙන් වාක්‍යයක් ලියලා ඒ වාක්‍ය ඉංග්‍රීසියට හරවන්න එපා. ඔයා කරන්න ඕන අතීතයේ යම් අදහසක් හිතට අරගෙන හිතලා ඒක කෙලින්ම ඉංග්‍රීසියෙන් ලියන්න මේ helping verb එක සම්බන්ධ කරගනිමින්. එහෙම නැතුව සිංහල වාක්‍ය ලියලා ඒක ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න යන්න එපා. ඒක ඔයාට ඉස්සරහදී ඉංග්‍රීසි කතා කරනකොට ඔයාට එහෙම ප්‍රැක්ටිස් කරලා තියෙන එක ලොකු පාඩුවක් වෙන්න ඉඩ තියෙනවා. දැන් ඔයා ඉස්සර ගුරුවරයෙක්. දැන් ගුරුවරයෙක් නෙවෙයි ඉස්සර ගුරුවරයෙක් නම් I was a teacher. ඔක ඔයා ප්‍රැක්ටිස් කරාම ඔයාට ඉබේම ඕක එනවා I was a teacher කියලා කියන එක. එතකොට ඔයාට පාසල් කාලය මතක් වුණොත් I was a student. I was a bright student. මම දීප්තිමත් ශිෂ්‍යයෙක් වුණා. කොහෙද? In my school. I was a bright student in my school. එතකොට ඒක සිංහලෙන් හිතලා සිංහල වාක්‍යයක් ලියාගෙන ඒක ඉංග්‍රීසියට පරිවර්තනය කරමින් මේ ප්‍රැක්ටිස් කරන්න එපා. ඒක කියන්න හෝ හිතින් හිතන්න හරි ලියන්න හරි හිතන්න අදහස කෙලින්ම ඉංග්‍රීසියෙන් ලියන්න සිංහලෙන් ලියන්න එපා. ඔබට මේ පාඩම් වල සිංහල වාක්‍ය සිංහල තේරුම දෙන්නේ ඔබ අර මුලින්ම ඉගෙන ගන්න කෙනෙක් නිසා. නැත්නම් අතරම ඉංග්‍රීසි වාක්‍ය විතරක් ලිව්වොත් තමයි ගොඩක් හොඳ. මම ඉස්සර දුර්වලයි. I was weak. මොකටද? ඉංග්‍රීසි වලට. In English. I was weak in English. දැන් එහෙම නැහැ. දැන් ඔයා Smart Learning Curves YouTube channel එකේ වීඩියෝස් බලලා ඉංග්‍රීසි වලට දුර්වල කෙනෙක් නෙවෙයි. දැන් දුර්වල නැහැ. හැබැයි ඉස්සර දුර්වලයි. I was weak in English. මම ඉංග්‍රීසි වලට දුර්වලයි ඉස්සර. හරි. අද පාඩම ගැන ගැටලු තියෙනම් කමෙන්ට් කරලා ඔයාගේ ගැටලුව අපට කියන්න. ඒ වගේම ඔයාගේ අදහස්, යෝජනා වගේම චෝදනාවලටත් කමෙන්ට් විවෘතයි. මතක ඇතුව ඔයා දිගටම මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් අපේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔබට ජයග්‍රාහී සුබ දවසක්. Thank you.